හෙලෝ, මේ මහත්තයා මේ ලකි යෝගට් එකේද වැඩ කරන්නේ? ඔව්. මේ මහත්තයා මේ අපිට යෝගට් ටිකක් ගන්න පුළුවන් වේද? මේ කොහෙද ඉන්නේ? මිහින්තලේ කතා කරන්නේ. කවද්ද හෙටද? හෙට දිහාට තමයි. මිහින්තලේ කොහෙද දන්නේ? මිහින්තලේ ටවුන් එකේ වගේ. ටවුන් එකේද? මේ මොකද ඒ කඩේ නම? මේ කඩේ නෙමෙයි, මේ දානයක් දෙනවා අපි. ඒකට යෝගට් 1000 විතර ගන්න ඕනේ. 1000ක් ගන්න ඕනද? ඔව්, මිහින්තලේ පැත්තේ මහත්මයා එනවද? අපි දැන් හෙට එන්න කියලා තමයි ඉන්නේ අද. මොනවද තියෙන යෝගට්? ලකි යෝගට් නේ. ඔව්. ස්ට්‍රෝබෙරි එක. වැනිලා එක. ස්ට්‍රෝබෙරි එක? ස්ට්‍රෝබෙරි නෑ, මේ ෆෘට් ජෙලි එකයි කිරි එකයි තියෙන්නේ. කැරි එක නැද්ද? ඈ? කැරි වලින් දාන එක. මොකද? කැරි යෝගට් එක නැද්ද? ජෙලි එකද? කැරි එක. තියෙනවා. කීයක්ද ඕන එකෙන්? ඒකේ 500ක් විතර රෑට ගහලා දාන එකක් නැද්ද? තියෙනවා. දැන් උත්ත කවුද උඹ? කැරියා. කැරි යෝගට් තමයි ඕනේ. එහෙමද? ඔව්. උඹ කවුද? උඹ කවුද? මේ මං වැඩක් නෑ මහත්මයා, යෝගට් තියෙනවනේ රෑට පවුලත් එකන් ගහන ඒවා නැද්ද? අඩෝ කැරියා මේ. උඹ කවුද කියපන්? කැරි යෝගට් තමයි මහත්මයා හොයන්නේ. මේ මහත්මයා මොකද කියන්නේ? මේ බැයිද ඔයාට දාන්න? අපි වෙන කාට හරි කතා කරමු ඈ. හරි කතා කරමු. මේ අම්මට උගාපන් උත්ති උදා. කියන්නේ දවල්ද? දවල් රෑ හරි උගානේ උත්තු. නගින්නේ නෑනේ බං. එහෙනම් පොන්නේද? ඔව් බං, මේ මං ගන්නවා බැයිද? අපි දෙන්න මොන හරි කරමුද? දැන් අම්මට උගාපන් කැරියා. බෑ බං. අපි දෙන්න මොන හරි කරමු. අඩෝ උත්තම කවුද කියපන් කැරියා. මම? ඔව්. මේ මම කොල්ලෝ ගහනවා මචං. එහෙමද? ඔව්. බැයිද? වරෙන්කො රෑ වෙලා මේ පැත්තේ. මේ මගේ එක ගන්නවා නම් එනවා. වරෙන්. ඈ? හැබැයි හපන්න බෑ ඔට්ටු නෑ. ඈ? හපන්න ඔට්ටු නෑ. බලන් කැරියා යන්න ටික උසස්. අඩෝ පකේ ම කවුද? මේ උඹ ඕකමනේ කියන්නේ. උඹ මං දන්නේ නැති කුණු හarpයක් කියවන් පුළුවන්.